අයිවන් කියලා පිළිගන්නවා හැමෝම updateME YouTube channel එකට. ඉතින් ඔන්න ගිය සතිය වගේම මේ සතියේත් review එකක් කරන් තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඔයාලා වීඩියෝ එක මුලදීම දකින්න ඇති. අද මම මේ review එකෙන් කතා කරන්න යන්නේ JBL GO කියන Bluetooth portable speaker එක ගැන. ඉතින් ඇත්තටම කිව්වොත් දැන් අද කාලේ වෙන විට ගොඩක් ස්මාර්ට්ෆෝන් එක ගත්තොත් ඒකට නැතුවම බැරි දෙයක් වගේ සමහරක් වෙලාවට මේ Bluetooth speaker එකක් නැත්නම් portable speaker එකක් ඉන්නේ. ගොඩක් කට්ටිය හුරු වෙලා තියෙනවා මේ වගේ portable නැත්නම් පොඩ්ඩක් පොඩි ඕනතරම් ගෙනියන්න පුළුවන් ස්පීකර් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඒත් එක්කම මේ වගේ ස්පීකර්ස් ගැන කතා කරොත් අපිට qualities ගොඩකින් සහ original fake මේ වගේ ගොඩක් විවිධාකාර වූ බ්‍රෑන්ඩ් වලින් අපිට මේ වගේ portable speakers දැක ගන්න පුළුවන්. ඉතින් ඒ හැම එකම sound quality එකක් නෙවෙයි තියෙන්නේ. original එකයි fake එකයි සහ high quality කියන ওই බ්‍රෑන්ඩ් 3-4ෙම sounds පොඩ්ඩක් ගොඩක් වෙනස් විදියට තමයි අපිට දැක් ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් සමහර විට අපිට රුපියල් 500 400 ඉඳන් වගේ පොඩි portable speakers අපිට දැක ගන්න පුළුවන්. නමුත් අද මම මේ review එකෙන් ගෙනාවේ JBL GO කියන original Bluetooth portable speaker එක ගැන. ඉතින් ඇත්තම කිව්වොත් මගේ experience එකත් එක්ක අතේ තියෙන ගානට සහ මේකේ හම්බෙලා තියෙන features එක බලද්දී ඉතාමත් හොඳ sounds තියෙන portable speaker එකක් කිව්වොත් නිවැරදි. ඉතින් වැඩි කතා කරන්නේ නැත්නම් අපි වීඩියෝ එක ඉස්සරහට ගිහිල්ලා මේකේ අපි තියෙන ස්පෙસિෆිකේෂන් මොනවද, මේක කොහොමද වැඩ කරන්නේ, මේ වගේ ගොඩක් දේවල් අපි වීඩියෝ එක ඉස්සරහට ගිහිල්ලා කතා කරමු මේ JBL GO portable Bluetooth speaker එක ගැන. ඉතින් ඒත් එක්කම ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එක, ඔයාලට bell icon එක click කරොත් මගේ වීඩියෝ දාපු ගමන්ම ඔයාගේ smartphone එකට notification එකක් ගන්න පුළුවන්. ඉතින් අද වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එක ඉස්සරහට යන්න. ඉතින් අද අපි බලමු මේ JBL GO කියන portable speaker එකට අපිට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් ඇත්තම කිව්වොත් මම මේක කලින් unbox කරා. මොකද මේකේ sound test එක මේක මොන වගේද වැඩ කරන්නේ මේ දේවල් ගැන දැනගන්න මම ටිකක් මේක කලින් unbox කරගත්තා. ඉතින් අපිට මේ වගේ box එක තමයි අපිට මේ JBL GO කියන portable speaker එක හම්බෙන්නේ. ඇත්තම කිව්වොත් මේක මේ box එක ඇතුලේ තියෙන්නේ. ඉතින් අපිට මේකෙන් හම්බෙන මේ වගේ කේසින් එක තමයි මේ ස්පීකර් එක එන්නේ. ඒ වගේම USB charging cable එකක් හම්බෙනවා. මේක ඇත්තටම ටිකක් දිග නෑ. නමුත් සාමාන්‍ය දිගකින් තියෙන USB cable එකක් තමයි අපිට මේකට හම්බෙන්නේ. ඒත් එක්කම මේ වගේ full කේසින් එක තමයි අපිට මේ JBL ස්පීකර් එක එන්නේ. ඒත් එක්ක මෙතන ඇතුලේ තියෙනවා මේ box එකේ තියෙනවා user manual එක සහ මේකේ අපි දැනගන්න ඕනේ දේවල් ගැන මේ user manual එකේ ඇතුලේ තියෙනවා. ඉතින් මේ දේවල් ගැන වීඩියෝ එක ඉස්සරහට ගිහලා අපි කතා කරමු. අපි පළවෙනියටම මේ JBL GO ස්පීකර් එකේ වටා පිටාවෙන් අපිට දැනගන්න පුළුවන් දේවල් නැත්නම් මේක අපිට අතට ගත්ත ගමන් දැක ගන්න පුළුවන් දේවල් ගැන අපි පළවෙනිට කතා කරමු. ඉතින් මේ ස්පීකර් ගැන කතා කරොත් මම දකින ගොඩක්ම හොඳ සහ සුවිශේෂී දෙයක් තමයි මේක waterproof portable speaker එකක් වීම. ඉතින් ඇත්තටම කිව්වොත් අද කාලේ අපිට සමහර විට වැස්සේ සමහර විට හයික් එකක් කොහෙර ගිහිල්ලා ඉද්දි මේක අතේ ගෙනියද්දි සමහර විට වැස්සක් හරි වතුර හරි වැටුනොත් සමහර විට ස්පීකර් එකට ගොඩක් ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. නමුත් මේක waterproof ස්පීකර් එකක් නිසා අපිට ඒ කරදර වලින් නම් බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒක ඇත්තටම ගොඩක් හොඳ ස්පෙસિෆිකේෂන් එකක් නැත්නම් ගොඩක් හොඳ දෙයක් කිව්වොත් නිවැරදි. මොකද මේ අපි ගන්න ගානත් එක්ක බලද්දි තමත් හොඳ දෙයක් කියන්න පුළුවන්. ඉතින් ඒත් එක මේකේ ඩිසයින් එක ගැන කතා කරොත් මේක box shape එකක් තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට වටේ අපි බැලුවොත් අපිට මේ අල්ලද්දි තේරෙනවා මේක රබර් වලින් තමයි මෙතන මේ ආවරණය කරලා තියෙන වටේට. නමුත් මට හිතෙනවා මෙහෙම තද කරද්දී මෙටල් ඩිසයින් එකකුත් ඇතුලෙන් යනවා ඇති කියලා. ඉතින් අනිවාර්යෙන් යනවා ඇති. මොකද අපිට මේ ඇතුළේ ස්පීකර් එක මෙටල් ගාඩ් එකකිනුත් ආවරණය කරලා ඇති අනිවාර්යයෙන්ම. මොකද waterproof නිසා අනිවාර්යෙන් සීල් වෙන්න ඕනේ නිසා. ඉතින් අපිට මේ ස්පීකර් එකේ උඩ පැත්තට බලාගෙන ගියාම අපිට පේනවා බටන් වගේක්. හැබැයි මේක ෆිසිකලි ගොඩාක් අපිට අතට දැනෙන්නේ නැති බටන්ස් වගේ පොඩි සියුම් ටච් එකක් වුණත් මේ ස්පීකර් එක වැඩ කරනවා. මේ බටන් ෆන්ක්ෂන්ස් වැඩ කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා පවර් බටන් එක. ඉතින් පවර් බටන් එක ඔබ වුණාම
ඔයාලට දකින්න ඇති මෙතන සුදු පාට ලයිට් එකක් බ්ලින්ක් වෙනවා. ඒත් එක්කම මෙතන තියෙන Bluetooth ඔප්ෂන් එක. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ස්පීකර් එකට USB වෙනම අපිට මෙමරි කාඩ් එකක්වත් ඒත් එක්කම chip pen drive එකක්වත් වෙනම අමතරව ඉන්පුට් කරන්න බෑ. අපිට Bluetooth විතරයි මේ ස්පීකර් එක අපිට වැඩ කරන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ තියෙනවා Bluetooth function එක, ඒත් එක්කම volume button එක, අඩු වැඩි කිරීම volume button එක තියෙනවා, ඒත් එක්කම play button එකක් තියෙනවා. ඉතින් මේ කියන ප්‍රධාන බටන් පහක් වගේ තමයි නැත්තම් කීස් පහක් වගේ තමයි අපිට මේ Bluetooth ස්පීකර් එකෙන් අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි අනිත් පැත්තට ගිහිල්ලා ගත්තොත් අපිට charging port ටික දිහා බැලුවොත් අපිට මේක මෙහෙම මෙතනින් ඕපන් කරන් තියෙන්නේ. මේකත් ගොඩක් සීල් වෙන්න තමයි හදලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන රබර් grip එකක් තියෙනවා. ඒ කියන්නේ රබර් වලින් ටිකක් අර ගොඩක් හයි වෙලා යටට සීල් වෙන විදිහට මෙතනින් පොඩි රබර් එකක් දාලා තිනවා. මොකද මේක water proof නිසා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන 3.5 audio cable එකක් තියෙනවා. මේ input කරන්න පුළුවන් අපිට වෙනම සාමාන්‍ය වගේ කම්පියුටර් එකකින් හරි නැත්නම් වෙනත් ස්මාර්ට්ෆෝන් එකේ හරි කොහොම හරි Bluetooth හැර මෙහෙම අපිට audio cable එකකින් මේ ස්පීකර් එකට අපිට sound දීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්කම ඔයාලට යට පේනවා මෙතන USB charging port එක. ඉතින් මේ charging port එක කරා පුළුවන් අපිට charge කරගන්න අපේ මේ JBL GO 2 ස්පීකර් එක. ඉතින් මේක මම වැහුවාම වහන්න කලින් ඔයාලට පේනවා ඇති මේ මෙතන තියෙනවා පොඩි සිදුරක් වගේ. ඇත්තටම කිව්වොත් මේකේ තව ෆන්ක්ෂන් එකක් තියෙනවා. අපි කෝල් එකක් ගද්දි ඒ කෝල් එකට සාමාන්‍යයෙන් අපිට දැන් වෙනත් Bluetooth ස්පීකර් වල සමහරක් විට කෝල් එකට අපි ආන්සර් කරත් මේ ස්පීකර් එකේ ෆන්ක්ෂන් එකක් නැහැ. කෝල් එකට රෙස්පොන්ස් කරන්න තරම් මොකක් හරි ඉලෙක්ට්‍රොනික අයිටම් එකක් නැහැ. නමුත් මේකේ තියෙනවා ස්පීකර් එකක්. අපි Bluetooth සින්දුවක් අහන ගමන් අපිට හිතමු කෝල් එකක් එනවා කියලා. ඒ කෝල් එකට අපිට පුළුවන් Bluetooth තරම් මෙතන හදලා තියෙනවා යාලා ස්පීකර් එකක්. ඒ ස්පීකර් එකෙන් අපිට අපි කතා කරන දේවල් එයාලට ඇහෙන්නත්, එයාලා කතා කරනවා මේ මේන් ස්පීකර් එකෙන් ඇහෙන්නත් හදලා තියෙනවා. ඉතින් ඒකත් හොඳ ෆන්ක්ෂන් එකක්. මොකද සමහර වෙලාවට අපි සින්දු අහන ගමන් කෝල් එකක් ආවොත් ආන්සර් කරද්දි අපිට ෆෝන් එක ළඟ තියෙන්න ඕනේ ඒ දේවල් කතා කරන්න නැත්නම් ඇහෙන්න කරන්න ඒ දේවල් වලට ෆෝන් එක ළඟ තියෙන්න ඕනේ. නමුත් මේකේ මම දකින විදියට මෙතන ස්පීකර් එක තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක් විදියට මම හිතනවා. ඉතින් එහෙම තමයි මේකේ මූලිකවම අපිට දැක ගන්න පුළුවන් දේවල් වෙන්නේ. ඉතින් යට තියෙනවා මේ ස්පීකර් එක පෙරලෙන්නේ නැති වෙන පොඩි grip හතරක් දාලා තියෙනවා මේම තියන්න. ඉතින් අපි කලින් කතා කරේ මේ JBL portable speaker එකේ අපිට physically දැක ගන්න පුළුවන් දේවල් ගැන තමයි අපි කලින් කතා කරේ. ඉතින් අපි දැන් කතා කරමු මේ ස්පීකර් එකේ අපිට ඇතුලේ දැක ගන්න පුළුවන් දේවල්, බැටරි එක, Bluetooth performance කොහොමද, මේ වගේ දේවල් අපි කතා කරමු. ඉතින් ඇත්තම කිව්වොත් අපිට මේකේ ඇතුලේ තියෙන බැටරිය ගැන කතා කරොත් අපිට මිලිඇම්පියර් 730ක වගේ බැටරියක් තමයි අපිට මේක දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක charge කරන්න ඕන එකපාරක් සාමාන්‍යයෙන් පැය 2කමාරක් වගේ තමයි යාලා කියලා තියෙන charging time එක. ඉතින් එහෙම charge කරොත් අපිට සින්දු අහලා පැය 5ක් විතර මේකෙන් සින්දු අහලා පාවිච්චි කරන්න පුළුවන් මේ Bluetooth portable speaker එක. ඒත් එක්කම අපිට මේකේ Bluetooth system එක අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ 4.5 version එකෙන් තමයි අපිට මේ Bluetooth එක දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක charge කරද්දී විශේෂයෙන්ම අපිට ලොකු power එකකින් charge කරගන්න එපා කියලා තියෙන යාලගේ user manual එකෙන්ම අපි සාමාන්‍ය අපේ smartphone එකට නැත්නම් මොකක් හරි tab එකකට මේ වගේ එන charge එකකින් charge කරන්න හොඳ නෑ. මොකද ඒකෙන් voltage එක output voltage එක ටිකක් වැඩි නිසා අපිට පුළුවන් මේ කේබල් එක පාවිච්චි කරලා ඔයාගේ තියෙන TV එකට සමහරක් විට USB output එකක් තියෙන කැසට් එකකට, රේඩියෝ එකකට, දැන් නම් කැසට් නෑ අතරම කිව්වොත් රේඩියෝ එකකට නැත්නම් DVD player එකකට ඔයාගේ vehicle එකේ තියෙන play එකකට මේක USB plug කරලා ඔයාට පුළුවන් මේක charge කරගන්න. ඉතින් අර වගේ එකකින් charge කරොත් මේකේ බැටරියට ගොඩක් damage වෙන්න පුළුවන් ඉඩකඩක් වැඩි. ඒත් එක්ක මේක seal pack නිසා අපිට බැටරිය ඉදිමුණොත් මේක ස්පීකර් එකටත් ටිකක් ඩැමේජ් වෙන්නේ ඉඩකඩ වැඩි. ඉතින් ඒ හින්දා සේෆ් charge කරන්න අර වගේ USB output එකක් තියෙන device එකකින් charge කරන්න charger එකකින් හැර. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මෙතන අපිට මේ sound system එක ගැන කතා කරත් අපි ඉස්සර sound set test එකක් කරමු. ඉතින් මේ ගලවන්න. ඉතින් මේකේ sounds ගැන කතා කරොත් ඔයාලට ඉස්සරහට පෙනේ මේකේ sounds අපි ගන්න ගානටත්
වඩා ඉතාමත් හොඳ සවුන්ඩ් එකක් නැත්නම් බේස් තියෙන අපි ගොඩක් වෙලාවට සවුන්ඩ් කියලා අපි කතා කරන්නේ බේස් එක ගොඩක් කට්ටිය. ඉතින් මේකේ බේස් එක සහ සවුන්ඩ් ෆ්‍රීකවෙන්සි එක ඉතාමත් හොඳ තත්ත්වයක් නැත්නම් හයි ක්වොලිටි සවුන්ඩ් එකක් අපිට දැක ගන්න පුළුවන් මේ ස්පීකර් එක හරහා. අපි ඉස්සරහට බලමු. ඉතින් ඒත් එකම කියන්න ඕනේ අපිට දැන් මේ වගේ පවර් එකකින් ඔන් වුණාම සවුන්ඩ් එකක් එක මෙතනින් සුදු පාට බල්බයක් බ්ලින්ක් වෙනවා වඩ පේනවා. ඒත් එකම බ්ලූටූත් එද්දි මේක ෆාස්ට් බ්ලින්ක් වෙනවා. ඒත් එක්කම ඔයාට බැටරි එක ලෝ වෙද්දී මේක මේ බල්බ් එක රතු වෙලා මේ විදිහටම බ්ලින්ක් වෙන්න පටන් ගන්නවා. ඉතින් චාර්ජින් කරද්දී නැත්නම් චාර්ජින් ටයිම් එක මේක ඔන් කරලා තියෙද්දි නේද මේ චාර්ජින් වෙද්දී මෙතන මේ බල්බ් එකම රතු වෙනවා. ඉතින් ඒ වගේ අපිට ලයිට් එකක් තමයි මෙතන දැක් ගන්න වෙන්නේ. මොනවත් මෙතන ඩිස්ප්ලේ එකක් නැති ඉඳන් මේ ලයිට් එකෙන් තමයි ඔක්කොම අපිට ඇලර්ට්ස් දීලා තියෙන්නේ. ඉතින් මේ වගේ තමයි අපිට මූලිකවම මේ JBL ස්පීකර් එක දැක ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඊළඟට මම මේක ඔෆ් කරන්න. ඊළඟට අපි කතා කරමු මේකේ තියෙන හම්බෙලා තියෙන user manual එක ගැන. ඉතින් මේ වගේ user manual ගොඩක් අපිට හම්බ වෙනවා. මේකෙන් අපිට තියෙන මූලිකවම බේසික් ටික අපිට චාර්ජින් කරන විදිය සහ ඒ වගේ දේවල් තමයි බේසික් ටිකක් තමයි අපිට මේ user manual එකෙන් දැක ගන්න පුළුවන් වෙන්නේ. අනිත් ඒ වගේ ටිකක් මේකේ තියෙන සේෆ් පැත්ත සහ අපි පාවිච්චි කරද්දී දැනගන්න ඕනේ දේවල් චාර්ජ් කරද්දී දැනගන්න ඕනේ වල මේ වගේ අපිට මේ වගේ user manual තුනක් අපිට හම්බ වෙනවා. ඉතින් මේ තුන හරහාම අපිට මේක පාවිච්චි කරද්දී අපි user කෙනෙක් දැනගන්න ඕන සියලුම කරුණු අංග සම්පූර්ණ විදිහට නැත්නම් සම්පූර්ණ විස්තරයක් අපිට මේක දැනගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු JBL GO 2 කියන portable speaker එකේ sound test එක කොහොමද කියලා. මම මේ විදිහට JBL speaker එක on කරගත්තට පස්සේ මෙතන තියෙන Bluetooth function එක. ඉතින් ඒක එක සැරයක් press කරනවා. ඔයාලට පේන තේ sound එකක් එනවා අපිට Bluetooth on කරපු ගමන්ම. ඉතින් මගේ phone එකේ මේ විදිහට Bluetooth on කරලා මේ විදිහට ඔයාලට පේන තේ Bluetooth on කරාට පස්සේ අපිට phone එකේ දැක් ගන්න පුළුවන් JBL GO 2 කියන Bluetooth device එක මෙතනින් පෙන්නනවා. ඉතින් මම මේ විදිහට ඒක කනෙක්ට් කරනවා. ඉතින් කනෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට කනෙක්ටිං ඇලර්ට් එකක් අපිට මේ සවුන්ඩ් එකක් එක්ක ස්පීකර් එකෙන් අපිට දෙනවා. ඉතින් අපි බලමු සින්දු ප්ලේ කරලා. ඉතින් ඒ වල දැක්කේ JBL GO 2 මේ portable speaker එකේ sound test එක සමහර කට මට දැනෙන බේස් එක තරම් ඔයාලට මේක බලද්දි දැනෙන්නේ නැතු වෙන්න පුළුවන්. මොකද මගේ mic එක ගොඩක් sensitive නැති හින්දා. නමුත් ඇත්තම කිව්වොත් මේ අපි ගන්න ගානත් එක්ක සහ මේකට ලැබිලා තියෙන ස්පීකර් එක සෑහෙන performance තියෙන සහ high quality ස්පීකර් එකක් මේකට ලැබිලා තියෙන මේ JBL original GO 2 ස්පීකර් එකේ සමහර කට දැන් අපි ගද්දි අපි වෙළඳ පොලේ නැත්නම් මාකට් එකේ අපිට ඕන තරම් මේකේ fake ඒවා බලන්න පුළුවන්. නමුත් ඔයා ගද්දි අනිවාර්යෙන් JBL GO 2 original එක ගන්න JBL ලගෙම. ඉතින් ඇත්තම කිව්වොත් එතකොට අපිට ගොඩක් හොඳ sounds මේකෙන් දැක් ගන්න පුළුවන්. ඉතින් කලින් කිව්වා වගේම මම මේකෙන් ගොඩක් ආසම දේ තමයි waterproof වීම. ඉතින් අපිට ඕන තැනකදී වැස්සට වතුරට මේ වගේ ඔරොත්තු දෙන විදිහට අපිට හයික් එකක් යද්දී සමහර පිට කොහේ හරි යද්දී මේකට වතුර වැටෙන්න පුළුවන්, වතුර හැලෙන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් වලින් මේක මේ Bluetooth speaker එක ආරක්ෂා කරගන්න පුළුවන් විදිහට waterproof කරලා තමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා එහෙම මොන හරි waterproof නැත්නම් වතුර එහෙම වැටෙන තැන ගියොත් අනිවාර්යෙන් මේක ඇදලා මේ විදිහට තියන්න එපා. මෙතනින් වහලා සීල් වෙනවා මේක. ඉතින් ඒ විදිහට පාවිච්චි කරන. ඉතින් ඒ විදිහට තමයි මේකේ sound නම් දැක් ගන්න පුළුවන් වෙන්නේ. කලින් කිව්වා වගේ ඔයාලට ලොකු sound දැනුම් නැත්නම් ඒ අර මගේ mic එකේ sensitive මදිකම ඇත්තටම කිව්වොත් මේකේ ගොඩක් හොඳ performance තියෙන ස්පීකර් එකක් තමයි bass තියෙන. අපි ගොඩක් කට්ටිය මේ ස්පීකර්ස් පාවිච්චි කරන කට්ටිය අපි ගොඩක් කට්ටිය මම වුණත් හොයන්නේ මේ ස්පීකර් ගන්න කලින් bass එක නැත්නම් මේකේ sound system එකේ කොහොමද quality එක කියලා. ඉතින් ඇත්තම කිව්වොත් මේ ස්පීකර් එකේ හැටියට සෑහෙන හොඳ bass එකක් තියෙන ස්පීකර් එකක් කිව්වොත් ඉවරදී. ඉතින් අද මම මේ ඩෙකින් කතා කරේ JBL GO 2 කියන portable bluetooth ස්පීකර් එක ගැන. මම හිතනවා මේ වීඩියෝ එකට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මම ඉස්සරහ සතිවලත් එන සතිවලත් මම ගොඩක් මේ වගේ රිවිව්ස් කියන බලාපොරොත්තු වෙනවා. තව ගොඩක් මට ටෙක් ගැජට්ස් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම රිවිව්ස් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් දිගටම රැඳෙන්න මගේ channel එකත් එක්ක. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක සම්බන්ධයෙන් නැත්නම් මේ JBL GO 2
පෝටබල් ස්පීකර් එක සම්බන්ධයෙන් තියෙන ගැටලු පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් අපි අනිවාර්යෙන් කතා කරමු. සහ ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අපි කතා කරමු. ඒත් එක්කම අමතක කරන්න එපා මගේ YouTube channel එක subscribe කරන්න. subscribe button එහා පැත්තේ තියෙන bell icon එකක්. bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මගේ videos වල අලුත්ම notification ඔයාගේ smartphone එකට ගෙන්න ගන්න. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක්.